හායි ගයිස්, ඉතින් මොකද වෙන්නේ? ඉතින් ගයිස් අද මේ වීඩියෝ එක තමයි අපේ channel එකේ දාන පළවෙනි වීඩියෝ එක. ඉතින් ගයිස් ගරීනා එකෙන් ඉන්දුනීසියන් සර්වර් වලට සුපිරිම සුපිරි වාසියක් කරලා තියෙනවා. ඒ කියන්නේ ගයිස් ඉන්දුනීසියන් සර්වර් වල ප්ලේ කරන ඔයාටමයි මෙන්න මේ වාසිය දීලා තියෙන්නේ. ඉතින් ගයිස් අපි යන් වීඩියෝ එකට ඉතින් වැඩි කතා නැතුව යන්න කලින් මතක් කරනවා channel එක subscribe කරන්න කියලා ගයිස්. ඉතින් ගයිස් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මගේ ඉන්දුනීසියන් සර්වර් එකේ මේල් බොක්ස් එකට මෙන්න මේ ස්ටෝන් 50ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ගයිස් මං වැඩි දැම්ම ඒ කියන්නේ නෑ මොකද්ද මේ ස්ටෝන් වලින් කරන්න කියලා. මුලින්ම ඔයගොල්ලොත් මේ ස්ටෝන් ටික මෙන්න මේ විදිහට ගන්න. ඉතින් ගයිස් ඔයගොල්ලෝ Google එකට ගිහිල්ලා සර්ච් කරගන්න FF Freedom Code කියලා. මෙන්න මේ විදිහට මං දාන විදිහටම ගයිස් සර්ච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඔෆිෂියල් වෙබ්සයිට් එකක් එනවා ගරීනා කියලා. ඒකට යන්න ගයිස්. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ ඉන්ටර්ෆේස් එක. මුලින්ම ගයිස් ඔයගොල්ලෝ මේක ලොග් වෙන්න තියෙනවා Google එකෙන්. ඔයගොල්ලෝ තියෙන ඇකවුන්ට් එකකින් ලොග් වෙන්න ඒත් ඉන්දුනීසියන් සර්වර් ඇකවුන්ට් එකෙන්. ඉතින් මාත් ලොග් වෙලා ඉන්නේ මෙන්න මේ NUXYT කියන්නේ යන්නේ ඒක. ඉතින් මං දාන මේ ප්‍රෝ කෝඩ් එක යූස් කරන්න ඔයගොල්ලොත් එතෙන්ට ෆිනාලින් U 50 X කියන එක ඔයගොල්ලොත් යූස් කරන්න ගයිස්. ඉතින් මෙන්න මේ විදිහට යූස් කරන්න. යූස් කරලා ගයිස් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් යටින් කන්ෆර්ම් කියලා තියෙනවා. ඔයගොල්ලෝ ඒ කන්ෆර්ම් දෙන්න. මගේ නම් එරර් එකක් එන්නේ මං දැන් නම පාවිච්චි කරලා තියෙන හන්දා ඔයගොල්ලෝ ඒක දීලා කම්ප්ලීට් කරගන්න. ඉතින් ගයිස් ඔයගොල්ලෝ ඊට පස්සේ ගේම් එකට ඔයගොල්ලෝ ඉන්දුනීසියන් සර්වර් එකට ලොග් වුණාම බලා ගන්න පුළුවන් මේල් එකට එන්නේ ඒ වගේ ඇවිල්ලා තියෙනවා ටෝකන් 50ක්. ඉතින් ගයිස් මෙන්න මේ පරණ බණ්ඩල් ටික තමයි ඉතින් ඔය ටෝකන් වලට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ගයිස් මේ පරණ බණ්ඩල් ඉතින් සිංගප්පූරු සර්වර් එකටවත් තාම රිටර්න් කරලා නෑ ගයිස්. මෙන්න මේ බණ්ඩල් මේ පරණම බණ්ඩල් ගයිස් මේවා නම්. ඉතින් ඔයගොල්ලන්ට මේකේ බණ්ඩල් එකක් ගන්න නම් ගයිස් බ්ලූ ප්‍රින්ට් හතරකුත් ඕන වෙනවා. ඉතින් ගයිස් ඔයගොල්ලන්ට මෙතන බොක්ස් වගයක් තියෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ බොක්ස් ඕපන් කරාම අනිවාර්යෙන් බ්ලූ ප්‍රින්ට් එකක් එනවා. ආයි ගයිස් ගන්න බණ්ඩල් එකේ බ්ලූ ප්‍රින්ට් හතරක් චූස් කරොත් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ එක බණ්ඩල් එකක් ගන්න. ඉතින් බලා ගන්න පුළුවන් ගයිස් සුපිරි ගන් ස්කින් ටිකකුත් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ විදියට. ඉතින් ගයිස් සිංගප්පූරු සර්වර් එකටවත් තාම මේවා රිටර්න් කරලා තියා එකපාරයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ගයිස් සුපිරිම සුපිරි වාසියක් ඉතින් ඉන්දුනීසියන් සර්වර් වලට ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ ස්ටෝන් ඔයගොල්ලන්ට කම්ප්ලීට් කරගත්තොත් බ්ලූ ප්‍රින්ට් හතරකුත් එක්ක ගන්න පුළුවන්. ඉතින් ගයිස් මෙන්න මේ බොක්ස් වලින් තමයි ඔයගොල්ලන්ට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ගයිස් වීඩියෝ එකට ලයික් එකකුත් දාන්න. මේ තියෙන්නේ ගයිස් ස්ටෝන් ටික මං දැන්ටමත් කම්ප්ලීට් කරලා තියෙන්නේ. තව 18යි ඉතුරු ගයිස්. මේ තියෙන්නේ මං ගත්ත බණ්ඩල් එක. ඉතින් ගයිස් මේක තාම එකපාරයි සිංගප්පූරු සර්වර් එකටත් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ගයිස් ඔයගොල්ලොත් මේක අනිවාර්යෙන් ගන්න කියලා මතක් කරනවා. අද වීඩියෝ එක ඉවරයි. ගිහිල්ලා එන්න.